කොන්නිචිවා. මම තුල්්‍ය විසිත් පෙරේට. මම ප්‍රාථමික අධ්‍යාපනයේ ඉඳලා මේ දක්වා ඉගෙන ගත්තේ ජපන් භාෂාවෙන්. මම හැදී වැඩුණේ සුන්දර ජපානයේ. ඔයා අපේ ජපන් පන්තියත් එක්ක එකතු වුණොත් ජපන් භාෂාව පමණක් නෙමෙයි ජපානයේ සංස්කෘතිය, හැදියාව වගේ මේ දේවල් ඔයාට ඉගෙන ගන්න පුළුවන්. න්‍යායාත්මක කරුණු වලින් ඔබට ගිහිල්ලා ප්‍රායෝගික ක්‍රියාකාරකම් සමග ඔයාටත් පුළුවන් ජපන් භාෂාව සැහැල්ලුවෙන් සරලවම ඉගෙන ගන්න. ඔන්ලයින් පන්ති වලින් වගේම ෆිසිකල් පන්ති වලිනුත් මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. තනි තනියෙන් වගේම කුඩා කණ්ඩායමක් විදිහට මගේ පන්තියත් සමග සම්බන්ධ වෙන්න පුළුවන්. මේ පන්තිවලදී ජපන් එක්සෑම්ස් වලට වගේම ජපන් ඉන්ටර්විව්ස් වලට ෆේස් කරන විදිහ ඉගෙන ගන්න පුළුවන්. ඔයාට මේ පන්තියත් එක්ක සම්බන්ධ වෙන්න ඕන කරන්න තියෙන්නේ මගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාන එක විතරයි. තවදුරටත් ජපන් භාෂාව ගැන විස්තර දැන ගැනීමට අවශ්‍ය නම් මේ දැන්ම අපේ YouTube channel එක subscribe කරන්න. තවදුරටත් මේ සම්බන්ධව ගැටලු තියෙනවා නම් පල්ලෙහා comment section එක තියෙනවා. දිගටම අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න අපේ Facebook page එක follow කරන්න. මතා කොනෝ යොන දෝගදේ ඔයශිමෂෝ. තේරුන්නේ නැහැ නේද කියප එක? එන්න අපේ ජපන් පන්තියත් සමග සම්බන්ධ වෙන්න මේ තුල්්‍ය with Japan YouTube channel එකයි.